හරි අද අපි කතා කරන්න යන්නේ තව AI tool එකක් Pictory.ai මේක වීඩියෝ ක්‍රියේට් කරගන්න පුළුවන් YouTube වීඩියෝ වගේ වීඩියෝ ක්‍රියේට් කරගන්න පුළුවන් tool එකක් මේකෙන් පුළුවන් ඔයගොල්ලන්ගේ YouTube වීඩියෝ එකේ ස්ක්‍රිප්ට් එක දීලා මේ tool එකට දීලා ඊට පස්සේ ස්ක්‍රිප්ට් එකට අදාළ ඒගොල්ලොම අදාළ වීඩියෝස් ඒගොල්ලොම ස්ටොක් වීඩියෝස් දාලා ඒ වීඩියෝ එක අපිට ජෙනරේට් කරලා දෙනවා අපිට තියෙන ස්ක්‍රිප්ට් එක මේකට දාන්න විතරයි ඔයගොල්ලන්ට YouTube එකේ මේක මේ වගේ මේකින් වීඩියෝස් හදලා ඔයගොල්ලෝ YouTube එකේ මොනිටයිස් කරගන්නත් පුළුවන් ඒකේ ගොඩක් අය කියනවා මොනිටයිස් කරගන්න බෑ මේ AI වලින් හදලා කියලා එහෙම එකක් නැහැ ඔයාලගේ content එක හොදනම් ඔයාලගේ වීඩියෝ එක මොකෙන් හැදුවත් ඒ වගේම copyright නැත්තම් මොකෙන් හැදුවත් මොනටයිස් වෙනවා අපි බලමු මේ Pictory.ai එකෙන් කොහොමද YouTube වීඩියෝ එකක් හදාගන්නේ කියලා මුලින්ම ඔයගොල්ලෝ යන්න Google Chrome එකට ගිහිල්ලා සර්ච් කරගන්න Pictory AI කියලා Pictory AI කියලා සර්ච් කරගන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ මුලින්ම එනවා මේ ඒගොල්ලන්ගේ ad sponsored ad එක ඔයගොල්ලෝ ඒක නැතුව මෙන්න මේ පල්ලෙහෙන් තියෙනවා Pictory video marketing made easy Pictory.ai කියලා එකක් ලින්ක් එකක් එන්න ඒක ක්ලික් කරගන්න මෙන්න මේ දෙවෙනියට තියෙන එක ක්ලික් කරගන්න ඊට පස්සේ ඔයාලව ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට අරගෙන එයි ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න ඕනේ අපි මේකේ යූස් කරන්නේ ෆ්‍රී ට්‍රයල් එකක් විතරයි ඔයගොල්ලෝ මේකෙන් මොකක් හරි ඉන්කම් එක ජෙනරේට් කරන්න ඉන්නවා නම් මේකෙන් සල්ලි ගන්න ඉන්නවා නම් මේකේ ඔයාලට සල්ලි දීලා ගන්න පුළුවන් අපි මේකේ ප්‍රයිස් ප්ලෑන් එකටත් ඕන ගිහින් බලමු මේකේ ස්ටෑන්ඩඩ් එකේ ඩොලර් 19 ඉඳන් තියෙනවා ඔයාලට කස්ටම් එක වෙනවා හදාගන්න පුළුවන් අපි දැනට මේකේ ඔයගලන්ට මේකේ මේ මම අද හදන්නේ YouTube වීඩියෝ එකක් විතරයි ඔයගලන්ට තව දේවල් මේකේ කරගන්න පුළුවන් ඔයගලන්ට තව voice overs ගොඩක් දේවල් කරගන්න පුළුවන් වීඩියෝ මාකටිං වගේ දේවල් කරන්න පුළුවන් අපි අද පොඩි ටියුටෝරියල් එකක් බලමු මේකෙන් කොහොමද YouTube වීඩියෝ එකක් හදාගන්නේ කියලා හරි ඔයගොල්ලෝ Google එකේ සර්ච් කරලා Pictory මේ වෙබ්සයිට් එකට එන්න ඇවිල්ලා ඔයගොල්ලන්ට පේනවා මෙතන free trial කියලා බටන් එකක් තියෙනවා දකුණු පැත්තේ උඩින්ම එතකොට මෙතන යටින් තියෙනවා get started for free මෙතන තියෙනවා get එන්න ඔයගොල්ලෝ මේ බටන් දෙකෙන් කැමති එකක් ක්ලික් කරගන්න මම මෙතන get started for free කියන බටන් එක ක්ලික් කරගන්නවා මෙන්න මේ පහලින් තියෙන එක ඔයගොල්ලන්ට කැමති නම් මේ free trial කියන දකුණු පැත්තේ උඩින් තියෙන බටන් එක ක්ලික් කරගන්න මම මේ get started for free කියන බටන් එක ක්ලික් කරගන්නවා ඊට පස්සේ ඔයාලව මෙන්න මේ වගේ view එකකට අරන් මේ වගේ form එකට ගෙන ඔයගොල්ලෝ මෙතන මේකේ sign up වෙන්න account එකක් හදාගන්න ඔයගොල්ලන්ට පුළුවන් මෙතන continue with Google දීලා Google account එකෙන් continue වෙන්න මම ඔයාලට recommend කරනවා මෙතන ඔයාලගේ අලුත් email එකේ password එක දීලා log වෙන්න කියලා මෙතන ඔයාලගේ first name එක දීලා last name එක දීලා මෙතන ඔයාලගේ email එක දීලා මේ password කියන දේ ඔයාලගේ password එක දීලා මේ continue button එක click කරගන්න මම මෙතන දැන් account එක හදා ගන්නවා ඔයාලත් හදාගන්න account එකක් මේකේ හරි ඔයාලා continue button එක click කළාට පස්සේ ඔයාලා මේ වගේ slide එකකට අරන් ගිහින් මෙතන ඔයගොල්ලෝ තියෙන ඔයගොල්ලෝ හදන වීඩියෝ එකේ විදිය වර්ගයට අනුව කැටගරි එකට අනුව මෙතන ටික් එක දාන්න මම මෙතන YouTube channel එකට වීඩියෝ එකක් හදන හින්දා මම මේ මුලින්ම තියෙන එකට ටික් එක දානවා ඔයාලා මේවා කියවලා ඔයගොල්ලෝගේ වීඩියෝ එකට කැටගරි එකට ගැලපෙන වීඩියෝ එකේ කැටගරි එකට ගැලපෙන විදිහට මෙතන ටික් එක දාගන්න ඊට පස්සේ එතන ටික් එක දාගෙන මෙතන next button එක click කරන්න ඊට පස්සේ ඔයාලා මේ වගේ slide එකකට අරන් ගිහින් එතන තියෙනවා ඔයාලා කියලා තියෙනවා please tell us little about your organization මම මෙතන solo කියලා දාගන්න ඔයාලා වැඩ කරන කවුරු හරි ඒකට අදාළ ඒකට ඒ ගානට අදාළ ටික් එක මෙතන දාගන්න මම මෙතන solo කියලා දාලා මෙතන next button එක click කරගන්නවා ඒ වාසේ මෙතන අහලා තියෙනවා how would you describe yourself professionally මම මෙතන content creator කියන ටික් එක දා ගන්නවා
මෙතන තියෙනවා ටීචර් ඉන්ස්ට්‍රක්ටර් ටීචර් මාකටර් සේල්ස් ප්‍රොෆෙෂනල් ඔයාලගේ ප්‍රොෆෙෂනල් එකට අදාළ ඔයගොල්ලෝ ටික් එක දාගෙන මම මෙතන කන්ටෙන්ට් ක්‍රියේට් කියන තැන ටික් එක දාගෙන සබ්මිට් දාගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට පේනවා සබ්මිට් and sign up කියලා බටන් එකක්. ඒක ක්ලික් කරගන්න. හරි ඊට පස්සේ ඒ ඩීටේල්ස් ටික දීලා ඔයාලෝ ඒක සබ්මිට් කරාට පස්සේ මෙන්න මේ වගේ view එකකට ඔයාලව අරගෙන එයි. මෙතන තියෙනවා අපි අද හදන්නේ ස්ක්‍රිප්ට් එකක් වීඩියෝ එකට ජෙනරේට් කරගන්න යන්නේ Pictory එකෙන්. ඒක කරගන්න මෙන්න මෙතන තියෙනවා ස්ක්‍රිප්ට් වීඩියෝ කියලා ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ කාඩ් එකේ තියෙනවා. එතන මෙන්න මේ proceed කියන එක ක්ලික් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මෙතනට තමයි අපේ ස්ක්‍රිප්ට් එක දෙන්න ඕනේ. මෙතනට ටයිටල් එක දෙනවා. මෙතනට අපේ ස්ක්‍රිප්ට් එක දෙනවා. මම ස්ක්‍රිප්ට් එකක් හදාගත්තා ChatGPT එකෙන්. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන මම ChatGPT කියලා ස්ක්‍රිප්ට් එකක් හදාගෙන තියෙනවා. මේ වගේ පොඩි ප්‍රොම්ප්ට් එකක් ගහගෙන ස්ක්‍රිප්ට් එකක් හදාගත්තේ. හදාගත්තා මම මෙන්න think you are expert to write scripts for YouTube videos. Write script for revolution of AI 2 minute long video. විනාඩි 2ක වීඩියෝ එකට තමයි මම ස්ක්‍රිප්ට් එක හදාගත්තේ. ඒක මේ එතකොට එයා මෙහෙම ස්ක්‍රිප්ට් එක මට ජෙනරේට් කරලා දුන්නා. ඊට පස්සේ මම මේක Google Doc එකක දාලා පොඩ්ඩක් එඩිට් කරගත්තා. ඒක අනවශ්‍ය කැලි අයින් කරලා. අපි මේ Google Doc එකේ තියෙන එක copy paste අරකට copy කරලා බලමු. මම title එක මුලින්ම paste කරගත්ත වීඩියෝ එකේ නම හරි මම ස්ක්‍රිප්ට් එක paste කරා. දැන් අපි බලමු මේක මෙතන ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ proceed කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා අපි බලමු output එක මොන වගේද කියලා. මේ වම් දකුණු පැත්තේ උඩ තියෙනවා proceed කියලා බටන් එකක්. ඒක ඔයගලන්ට මේ ස්ක්‍රිප්ට් එක වීඩියෝ එක විදිහට ජෙනරේට් වෙනවා. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ව මෙතන මේ වගේ view එකකට අරගෙන එනවා. එතන තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන ටෙම්ප්ලේට් ටිකක් තියෙනවා. ටෙම්ප්ලේට් වලින් කැමති ටෙම්ප්ලේට් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. මම මෙතනදී දෙනවා මෙන්න මේ දෙවනියට තියෙන ටෙම්ප්ලේට් එක කෝපරේට් ටෙම්ප්ලේට් එක මම මෙතන සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන accept aspect ratio එක සිලෙක්ට් කරගන්න. TikTok YouTube shorts වගේ වීඩියෝ වලට මෙතන 9:16 තියෙනවා. එතකොට 1080p 1080p වගේ ඒවාට Instagram videos වගේ ඒවාට තියෙනවා 1 මම මෙතන සිලෙක්ට් කරන්නේ 16:9 කියන එක. ඒක සිලෙක්ට් කරලා තියෙන්නේ මම මෙතන continue කරගන්නවා. හරි දැන් අපේ වීඩියෝ එක ලෝඩ් වෙලා ඉවරයි. ජෙනරේට් වෙලා ඉවරයි. ඒක විනාඩි 1යි තප්පර 47ක් තියෙනවා. දැන් අපේ වීඩියෝ එකට අපි වොයිස් එකක් දාගමු. වොයිස් එකක් දාගන්න ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන ඔඩියෝ කියලා බටන් එකක් ඔප්ෂන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඒකට ගියාම ඕගොල්ලන්ට මුලින්ම පෙන්නන්නේ මෙන්න බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක. මම එතන ඒගොල්ලෝ දීලා තියෙන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකම තියා ගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති එතන උඩින්ම තියෙනවා තව voice over කියන එක. එතනට යන්න. එතන ගිහින් ඔයගොල්ලන්ට මෙතන තියෙනවා male female කියලා එකක්. මම මෙතන male කියන එක සිලෙක්ට් කරගන්නවා. ඒ සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයගලන්ට පේනවා එතන ඒගොල්ලන්ගේ male තියෙන voice overs ටික අපිට දීලා දෙනවා. මම මෙතනින් එකක් apply කරගන්නවා මේකට. හරි මම voice එකක් දාගත්තා. අපි ප්ලේ කරලා බලමු කොහොමද ඒකේ අවුට්පුට් එක කියලා. ප්ලේ කරලා බලමු මේකේ අවුට්පුට් එක මොන වගේද කියලා.
or AI, is transforming the way we live, work, and interact with each other. From chatbots to self-driving cars, AI has become a ubiquitous presence in our lives. But how did we get here? And what's next for this revolutionary technology? The හරි ඔයගොල්ලෝ දැක්කනේ දැන් අපි දාගත්තු කියලා වොයිස් එකත් ඇවිල්ලා අපි දීපු ස්ක්‍රිප්ට් එකට හරියන්න ඒගොල්ලෝ වීඩියෝ එකක් ජෙනරේට් කරලා දීලා තියෙනවා. හරි තව දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕනේ මෙතන අපි හිතමු ඔයගොල්ලෝ මේ සීන් එකක් අපි දාපු ස්ක්‍රිප්ට් එකට මේක සීන් එකක් ගැලපෙන්නේ නැහැ කියලා අපිට පුළුවන් ඒකත් වෙනස් කරගන්න. ඒක වෙනස් කරගන්නේ මුලින්ම මම මේ සීන් එක තෝරගන්නවා. මේ සීන් එකේ ඒ කියන්නේ මේ වීඩියෝ එක මේ ස්ක්‍රිප්ට් එකට ගැලපෙන්නේ නැත්තම් මම මේක තෝරගන්නවා. මේ වීඩියෝ එකේ මේ ස්ක්‍රිප්ට් එකට මේ වීඩියෝ එකේ තියෙන ඒගොල්ලෝ දීපු වීඩියෝ එක ගැලපෙන්නේ නැත්තම් අපිට පුළුවන් ඒක වෙනස් කරගන්න. ඒකට ඔයගොල්ලෝ මේ දවම් පැත්තේ කොනේම තියෙනවා ස්ටෝරි එකට යටින් විෂුවල්ස් කියලා එකක්. ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගෙන ඔයගොල්ලෝ කැමති ඒකට ගැලපෙන ස්ක්‍රිප්ට් එකට ගැලපෙන එකක් මෙතන සර්ච් කරගන්න. මම මෙතන scientist කියලා සර්ච් කරගන්නවා. හරි මම මේක දැන් මේක අපි වීඩියෝ එක සිලෙක්ට් කරන් තියෙන ඊට පස්සේ මෙතන මේක ක්ලික් කරගන්න තියෙන අපිට ඕන වීඩියෝ එක මෙතනින් ක්ලික් කරගන්න තියෙන්නේ. හරි දැක්කනද අපිට ඕන වීඩියෝ එක ඊට පස්සේ එතනට රීප්ලේස් වෙනවා. අපි හිතමු ඔයාලට මෙතන දැන් මේ තියෙන මේ දෙතන දාලා මේගොල්ලෝ ස්ක්‍රිප්ට් එක දාලා තියෙන මේ සබ්ටයිටල් එක තියෙන පොසිෂන් එක හොඳ නෑ. එහෙම නැත්නම් ඔයාලට මෙතන පේනවා ඇති උඩ ෆොන්ට් වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේ චේන්ජ් කරන්න ඕන නම් මේක ක්ලික් කරලා මේ විදියට වෙනස් කරගන්න තියෙන්නේ. මේ චේන්ජ් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ ෆොන්ට් එක පොඩි කරගන්න ඕන නම් මේ විදියට පොඩි කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඒක අපිට මම මෙතන 26ක් දාගන්න. ඊට පස්සේ අපි ඒක සේව් කර අපිට මේකේ හැම සීන් එකම සේව් කරන්න ඕන නම් ඔයාලට පේනවා ඇති මෙතන දැන් මේ සබ්ටයිටල් එක කොනේම දකුණු පැත්තේ තියෙනවා උඩ මේ T අකුර අයිකන් එක එතන T අකුරත් එක්ක අයිකන් එකක් ඒක ක්ලික් කරගන්න. මෙන්න මේ අයිකන් එක ක්ලික් කරගන්න. එතකොට අපි දාපු පොසිෂන් එකයි දාපු සෙටින්ග්ස් ඔක්කොම මේ හැම සීන් එකකටම අපි දාපු පොසිෂන් එක මේ හැම සීන් එකකටම ඇප්ලයි වෙනවා. මේ පොසිෂන් එක විතරයි ඇප්ලයි වෙන්නේ. ෆොන්ට් සයිස් ඇප්ලයි වෙන්නේ නැහැ. අපි දාපු එක දැන් ඒ පොසිෂන් එක ගානට ඇප්ලයි වෙලා තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ නම් දකුණු පැත්තේ කොනේ තියෙන ඔයාලට පේන මේ ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒකම අද අපි බැලුවේ කොහොමද අපි හදපු ස්ක්‍රිප්ට් එකක් වීඩියෝ එකක් විදියට ජෙනරේට් කරගන්නේ කියලා. මේ වීඩියෝ වලට වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාලා channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකේ මොනවා හරි වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා නම් ඒක පල්ලෙහායි කමෙන්ට් කරන්න. ඒක මට ගොඩක් උදව් වෙනවා. එහෙනම් හැමෝටම ගොඩක් ස්තුතියි. තායිමත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.